නෑ මහත්තයා, අපි කිතුල් රා එකක් බීලා බලමු. මේක හොඳම කිතුල් රා එක. එතකොට අපි බයිට් එකට දෙන්නේ ලුණුයි ගම්මිරිසුයි. එතකොට තව මේ තියෙන්නේ අද උදේ ගහෙන් බාග තැල්දිය. මේක හොඳ එනර්ජි ඩ්‍රින්ක් එකක්. මේක සාමාන්‍ය තැඹිලි වතුර වගේ රසයි, පැණි රහයි. මේක එන්න එන්න කල් යන්න යන්න මේක පැහැය වෙනස් වෙනවා. පැහැය වෙනස් වෙනවා. එතකොට රස වෙනස් වෙනවා. මේක හරිම රසයි. පැණි රස හරිම රසුයි. මේක හොඳ එනර්ජි ඩ්‍රින්ක් එකක්. අපේ සිංහලයාගේ හයිය රැඳිලා තිබුණේ කිතුල් තෙලිදිය, කිතුල් රා. ඒ වගේ තමයි අපේ පුරාණ සිංහලයන්ගේ හයිය රැඳිලා තිබුණේ. දැන් මේවා අපේ එන පරපුරෙන් ටිකෙන් ටික ඈත් වෙලා යනවා. ඇත්තටම මම නම් දවසකට කොහොම තෙලිදිය බෝතලයක් විතරම පෙවෙනවා. හරිම රසයි. එන්න ඔයාලත් එන්න. ඇවිල්ලා බීලා බලන්න මේක මාර රසයි. රසයි ගුණයි. එතකොට මේ තෙලිදිය එකේ තියෙන වාසිය තමයි ගැස්ට්‍රයිටිස් වලට ගොඩක් හොඳයි. එතකොට තරහ යන ලෙඩේ කියනවනේ අර්ශස් අමාරු. අර්ශස් අමාරුවට ගැස්ට්‍රයිටිස් වලට ගොඩාක් හොඳ ඖෂධයක් තමයි තෙලිදිය කියන්නේ. අපි මේක උණු කරොත් පැණි, පරු කරොත් රා එක.